Hello, good morning. මම ගමට ඇවිල්ලා ඉන්නේ මාසයකට විතර පස්සේ. ඉතින් ඔයාලා දැක්කනේ අන්තිමේට මම ගියේ වෝටර් වර්ල්ඩ් එකට කැලණිය. අද මම යන්න හදන්නේ අපේ ගමේ පන්සලට. මම මෙහෙන වටේකින් යන්නේ ඔයාලට ගම පෙන්වන්න ඕන නිසා. හරි අපි ගොඩක් ළඟට ඇවිත් ඉන්නේ. මේ තියෙන්නේ කුඹුරු. ඔයාලට පේන ඇති මෙන්න මෙතන සුදු පාටට පේන ඇති ඔයාලට පොඩියට. ඒ තියෙන පන්සල මට මෙහෙන් ළඟින් යන්න පුළුවන් අපේ ගෙවල් තියෙන මේ පැත්තේ. එහෙම දිගටම ගියොත් යන්න පුළුවන් පන්සලට. ඉතින් ඔයාලට ගොඩක් ලස්සන දේවල් පෙන්වන්න ඕනේ හින්දා තමයි මම පොඩ්ඩක් මේ පාරෙන් වටෙන් යන්න හිතුවේ. ඔයාලට පේන ඇති ගොඩක් කඳු තියෙනවා රටේටම කුඹුරු. ඉතින් අපි දැන් මෙහෙම දිගටම ගිහිල්ලා මේන් රෝඩ් එකට වැටෙනවා. මේන් රෝඩ් එකෙන් තමයි මෙහෙම ගම මැද්දෙන් යන්නේ කුඹුරු යාය මැද්දෙන්. එහෙම පන්සලට යන්න පුළුවන්. ඉතින් මේ පැත්තෙන් ගියොත් ගොඩක් ලස්සනක් නෑ. මේකෙන් තමයි මම මේ පැත්තෙන් යන්න හිතුවේ. ඉතින් මේ ගම කියනවා නම් අපුතලේ ගොඩගම අපේ ගම. දැන් මෙහෙමම ගිහිල්ලා මේන් රෝඩ් එකට වැටෙනවා. මේ පාරවල් හැම එකක්ම මට 아무තු පාරවල් නෙමෙයි. පොඩි කාලේ ඉඳන් ගොඩක් මේ පාරවල ගිහින් තියෙනවා. හැබැයි මම දැන් යන්නේ අවුරුදු ගානකට පස්සේ. ඒ කාලේ තිබ්බට වඩා ගොඩක් දැන් මේ හැම දෙයක්ම ඩෙවලොප් වෙලා තියෙනවා. මේ පාරවල හැම දෙයක්ම කොන්ක්‍රීට් කරලා ඉස්සර ඉස්සර මඩ පිරිච්ච අඩි පාරවල් තිබ්බේ. දැන් ගෙවල් ගොඩක් හදලා තියෙනවා. ගෙවල් වල යන්න වාහන තියෙන නිසා පාරවල් කපාගෙන තියෙනවා. අපි ආවේ ඒ පැත්තේ දැන් දිගටම තව ටිකක් යන්න තියෙන්නේ. අපි ගිහිල්ලා ආයේ මේ කෙලින්ම තමයි යන්නේ. මෙන්න මේ ඈත වලට පේන ඇති පන්සල. මේ කුඹුරු යායවල් මුදුනේම අපි පන්සලට යනවා. ස්පීකර් සද්ද වලට ඇහෙනවා ඇති. ඉතින් ඔයාලට මතක ඇති මගේ channel එකේ first vlog එක මම ගියේ පන්සලට. ඒක මම ආවේ වටෙන් ගිහිල්ලා මේන් රෝඩ් එකෙන් ඇවිල්ලා සාමාන්‍ය වාහන යන පාරෙන් තමයි මම බයික් එකේ ගියේ. ඉතින් සතස් ඩයරි channel එකේ first vlog එක උනේ ඒක. අදම යන්නේ 15 ඉඳන් උඩට. ඔයාලට මේ vlog එක බලන්න පුළුවන්. මම දැන් මෙන්න මෙතනින් කාඩ් එකක් දාන්නම්. ඒ කාඩ් එක බලන්න description එකේ මම link එක දාන්නම්. ඒක බලන්න පුළුවන්. හරි අපි මේන් රෝඩ් එකට ඇවිත් ඉන්නේ. මේන් රෝඩ් එකෙන් ආයෙත් ඉස්සරහින් හැරෙන්න ඕන ඇතුළට යන්න. හරි මම දැන් මේන් රෝඩ් එකේ ඉන්නේ. මේන් රෝඩ් එකෙන් මෙන්න මේ ඉස්සරහා පාරෙන් දිගටම ගියොත් හම්බ වෙනවා හන්දියක්. ඒ හන්දියෙන් උඩට ගියොත් බෙල් උඩ වලට යන්න පුළුවන්. ගලහා දෙල්තොට ඒ පැත්තට යන්න පුළුවන්. දිගටම ගියොත් පහළට දාලා ගියොත් තලාතුරට ගිහිල්ලා එතනින් නුවරට යන්න පුළුවන්. ඉතින් පාලමක් තමයි තියෙන්නේ. ඉතින් මේ කඩවල් ඔක්කොම අද වහලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. හේතුව තමයි අද පොය දවසක්. පැත්තෙන් තියෙන්නේ චූටි ඇල පාරක්. වතුර ගොඩක් අඩුයි. ඉතින් මේ පැත්තෙන් දිගටම තියෙන්නේ කුඹුරු තමයි. මේ ගොයන් කපලා මම හිතන්නේ ආයෙත් කුඹුර බින්දලා තියෙන්නේ. මේ කුඹුරු කෑලි වලින් අපේ ලොකු තාත්තට මම හිතන්නේ අයිති කෑල්ලකුත් තියෙනවා. මෙන්න මේක වෙන්න ඕන මට හරියට මතක නැහැ. මේ තියෙන කුඹුක් ගහක්. මම දන්න තරමින් මේ තියෙන කුඹුක් ගහක්. ගහේ කඳ දැක්කම අපිට පේනවා. ඇලපාර වලට පේන ඇති මෙතන ලොකු පොල් ගස් දෙකක් තියෙනවා. මේ වහින කාලේට මේවා ගොඩක් වතුර පිරෙනවා. මිනිස්සු නහන්න වගේ දේවල් වලට පාවිච්චි කරනවා මේ වතුර. උඩින් මේ තියෙන්නේ
හපුතලේ ඉස්කෝලේ. ඉතින් මෙතන තියෙන්නේ 6 වසරේ ඉඳන් ක්ලාසස් මේ ඉස්කෝලේ මේ පාර්ට් එකේ. මේ මේන් රෝඩ් එකෙන් උඩටම ගියාම තියෙනවා ප්‍රයිමරි ස්කූල් එක. ප්‍රයිමරි ස්කූල් එකේ අපේ අම්මයි අප්පච්චි දෙන්නම වැඩ කරලා තියෙනවා. අවුරුදු 6කට වඩා මම හිතන විදියට මට මතක විදියට දෙන්නම මේ හපුතලේ ඉස්කෝලේ වැඩ කරලා තියෙනවා. ප්‍රයිමරි පන්තිවල ගුරුවරු විදියට. ඔයාලා දකින මේ ඇලපාර උඩ ඉඳන් එන්නේ. කන්ද මුදුනේ ඉඳන් කොහොම ගලාගෙන එන්නේ පහළට. එක තැන් වලින් මිනිස්සු මේක නාන්න බොන්න පාවිච්චි කරන්නේ නැහැ. නාන්න රෙදියව දාන්න පාවිච්චි කරනවා ඉතින්. මේ ඔක්කොම ඉස්සර කුඹුරු තිබ්බේ. දැන් කුඹුරු ගොඩ කරලා මෙතන වල දැක්ක ගයක් හදලා තියෙනවා. ඉස්සර මේ හැම එකක්ම කුඹුරු. ඒ වගේම අනිත් දේ තමයි මේ පාරේ යනකොට පොඩ්ඩක් බලාගෙන යන්න ඕනේ. කැම් එක අතේ තියාගෙන උඩ බලන්න ගියොත් සර්පයෝ එම පාරේ ඉන්න පුළුවන්. ඉතින් ගමයට මේක අලුත් දෙයක් නෙමෙයි. මටත් සර්පයෝ පාරේ ඉන්නවා කියන එක එච්චර ලොකු දෙයක් නෙමෙයි. උනාට පෑගුණොත් ගොඩක් වෙලාවට ඉන්න ගැරන්ටි. හරි මේ පැත්තෙන් ඉස්කෝලේ එක බිල්ඩින් එකක් තියෙනවා. මේ තියෙන ඉස්කෝලේ මේක අලුතෙන් හදපු එකක් මට මතක විදියට මේක කලින් තිබුණේ නැහැ. ඔන්න ඉතින් මම දැන් කිලෝමීටරයකට කිට්ටු දුරක් පයින් ඇවිල්ලා තියෙන්නේ ගෙදර ඉඳන්ම. ඒ වගේම ඔයාලට තව දෙයක් කියන්න බැරි වුණා. අපේ ගෙදර ඉඳන් මේ දිගටම මේන් රෝඩ් එක සෙට් වෙනවා. මේන් රෝඩ් එකේ පන්සලටත් කඩලා පාරක් තියෙනවා. මම ෆස්ට් vlog එකේ ආවේ ඒක අනිවාර්යෙන් බලන්න. ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙන් තියන්න ෆස්ට් vlog එක. මේ පාරෙන් දිගටම ගියාම මෙතන ජංක්ෂන් එකක් තියෙනවා. මොන මේ ඇඟිල්ල තියෙන හරියේ ජංක්ෂන් එකක් මෙන්න මේ හරිය වගේ. එතකොට මම ඔයාලට මෙතනින් පෙන්නපු මේන් රෝඩ් එක මේ ජංක්ෂන් එකෙන් හැරිලා දිගටම ගිහලා එතනට ජොයින් වෙනවා. ඒක දිගටම යනවා බෙල්ලුඩ් පැත්තට. ඉතින් බෙල්ලුඩ් කියලා කියන්නේ ගොඩක් ලස්සන පැත්තක් නේ. ඉතින් මේ වගේ තැන් වලින් සර්පයෝ බිම ගිහිල්ලා ඉන්න පුළුවන්. පොඩ්ඩක් බලාගෙන යන්න ඕන. ඉතින් මෙහෙම තමයි විවේක තියෙන්නේ. දැන් ඉන්නවා හරකෙක් කනකොල කරනවා. මෙතනත් ඉන්නවා. මේ වටේටම කඳු තියෙන්නේ. මේ අම්බලම ඉස්සර පයින් යන මිනිස්සු තමයි පාවිච්චි කරා කියලා මම අහලා තියෙන්නේ. අපේ අප්පච්චි එහෙම කියලා තියෙනවා. දැන් ඉතින් ඒක මේ කුඹුරු වැඩ කරන අය තමයි ගොඩක්ම විවේක ගන්න පාවිච්චි කරන ඇත්තේ. ඔයාලට දැක් කියන්න බැරි වුණා. සෝමේ දන්නවා ඇති ඔයාලා YouTube එකේ සර්ච් කරලා බලන්න channel එකක් තියෙනවා. සෝමේලාගේ ගෙවල් තියෙන මෙන්න මේ හැරි මං ගිහලා තියලා නිකන් පෙන්නන්න. මෙන්න මේ හැරි වගේ මේන් රෝඩ් එකෙන් ගියාම මෙතන තමයි ජංක්ෂන් එක තියෙන්නේ. මෙතනින් පාරට ආවම හරියට මෙන්න මේ පැත්තේ වගේ තමයි ගෙදර තියෙන්නේ. දැන් පොර සෑහෙන ලොකු තැනක ඉන්නවා. YouTube එකේ සර්ච් කරලා බලන්න සෝමේ channel එක. Hey, okay? Coco. යනවා ය පන්සලට යනවා. හරි. ඉතින් ඔයාලා දැක්කා හරක් ටික ඔක්කොම කුඹුරෙලු. එක්කෙනා හිටියේ. දැන් අපි ධම්මහා පුරෝහි එතන වලට පේන ඇති බණ්ඩක් හදලා තියෙනවා. මේ ඇවිල්ලා ලොකු වර්ගයක් නෙමෙයි වහු පැටි. එතන 6කට වඩා මං හිතන්නේ හිටියේ.
ලියපු ගමන් පැන යන්න වලට පේනවා ඉතින්. ඉතින් මේ තියෙන්නේ ගොයන්. මඩ කරලා ගොයන් හදලා තියෙනවා. මෙතන තියෙනවා තවත් කුඹුක් ගහක්. මේක ගොඩක් ලොකුයි. එතකොට මම හිතන්නේ රුපියල් 50000කින් හැදුවේ ඒ කාලේ. එහෙමනේ අම්පයි. ඔයාලට පළවෙනි vlog එක බැලුවොත් බලන්න පුළුවන් මම link එක දාලා තියන්නම් කිව්ව එක. ඒකේ මම බයික් එක මෙතෙන්ට එනකම්ම ගන්නවා. ඊට පස්සේ මේ පාර දිගේ ගිහිල්ලා ඔයාලට මෙතන පේනවා තිලින්දක්. වෙලින්ද ගාවටත් යනවා. මෙතන පොඩි පැලක් තියෙනවා. ඒක ඇතුළටත් යනවා. එදා හොඳටම වහින දවසක් මේ කුඹුරු වැඩ කරන දවසක්. ඒ කියන්නේ කුඹුර හාන දවසක්. මේ දිගටම ගොයන් තමයි හදලා තියෙන්නේ. මේ උඩ තියෙනවා මඤ්ඤොක්කා, බණ්ඩක්කා ඒ වගේ දේවල්. බයික් එක දා මෙන්න මෙතන තමයි නැවැත්තුවේ. රයිට් කොන්ක්‍රීට් පාරට ආවා. මම ආවිදේ කිව්වොත් මෙහෙම දිගටම මෙතනින් තමයි ආවේ. එතකොට අපේ පනංගල උපනන්ද නායක හාමුදුරන් වහන්සේගේ මොහොතේ අත්තිරියේ අපෝෂේ වදාළ මහා මෙතනම කුඹුරු. වහන්සේ අනුනායක හාමුදුරන් වහන්සේලා ප්‍රදාන සාන්දාසයන් අවසරයි උත්සවයේ අවසන් කාර්යය කිරීමට මත්තෙන් අප උත්සව සභා කටයුතු ත්‍යාරයේ මොඩලද ත්‍යාරාධිපති හරි ඔන්න පන්සලේ වැඩේ ඉවරයි. තේ බොන්නත් හම්බ වුණා. ඉතින් මම දැන් ඉන්නේ පන්සලේ ගාඩන් එකේ. මේ ගාඩන් එක ගොඩක් ලොකුවට තිබ්බා. මෙතන පොන්ඩ එකක් තිබ්බා. මෙතන එකක් තියෙනවා. ඒ ගෝට් විතර කපනවා. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් vlogs වල දාගෙන හිටපු ෆිලා කැප් එක half කැප් එක නිල් පාට එක ඒක වැටුණාද ආයෙක හොයන්න බෑ. හරි ඔන්න පන්සලේ වැඩෙත් ඉවර වෙලා පාරට ආවා. දැන් ගමේ බස් එකේ මෙහෙමම ගෙදරට යනවා. ඉතින් මට පයින් යන්න පුළුවන්. අම්මට පයින් යන්න බෑ කිව්වා. ඉතින් බස් එකේ යන්න හිතුවේ. දැන් බස් එක එනවා. ඉතින් මෙහෙමම ගෙදරට තමයි යන්නේ. ඊට අපහු මම කොළඹ වලට යන්න ඕන. මේ විදිහට තමයි මේ vlog එක ඉවර වෙන්නේ. මම හිතනවා ඔයාලා මොන හරි දෙයක් එන්ජොයි කරන්න නැති කියලා. එන්ජොයි කරා නම් පාලිමව subscribe කරන්න තවත් දේවල් බලන්න. දැනට මම මෙතනින් vlog එක end කරනවා. See you guys.